ඔබ දන්නවද ගිනි කන්දක් කියන්නේ ඇත්තටම මොකක්ද කියලා? ගිනි කඳු කියන්නේ පෘථිවි අභ්‍යන්තරයේ තියෙන අධික උණුසුම් මැග්මා සහ වායුන් පිටතට පැමිණෙන විස්මයජනක පිහිටීමක්. පෘථිවි තැටි එකිනෙක ගැටීම හෝ ඈත් වීම නිසා තමයි මේ භයානක ගිනි කඳු නිර්මාණය වෙන්නේ. මේවායින් ගලාගෙන එන රතු පාට ලාවවලට අවට තියෙන ඕනෑම පරිසරයක් සම්පූර්ණයෙන්ම විනාශ කරලා අලු කරලා දාන්න පුළුවන්. හැබැයි ඒ විනාශය අස්සෙන්ම මේ නිවී යන ලාවා එකතු වෙලා පෘථිවියට අලුත් සාරවත් බිම් කඩවල් නිර්මාණය කරනවා. ලෝකයේ තියෙන සක්‍රිය ගිනි කඳු බහුතරයක් පිහිටලා තියෙන්නේ පැසිෆික් සාගරය වටා තියෙන Ring of Fire කලාපයේ. මේ ගිනි කඳු පිපිරීම මගින් ඇත්තටම සිද්ධ වෙන්නේ පෘථිවියේ ඇතුළත තියෙන අධික උෂ්ණත්වය සහ පීඩනය සමබරව පාලනය කරන එකයි. සොබාදහමේ තියෙන බලවත්ම සහ භයානකම ආශ්චර්යයක් වෙන ගිනි කඳු ගැන ඔයා මොකද හිතන්නේ? කමෙන්ට් එකක් දාන්න.